මේ තියෙන බෙන්ජමිනා පැලේ මම කාලයකට කලින් බොන්සයි පුහුණුව සඳහා මේක වයර් කරගෙන හැඩ කරගත්තා. ඊට පස්සේ ආයේ මම මේ වයර් එක ඉවත් කරගත්තට පස්සේ මට ආයේ වයර් කරන්න බැරි වුණා. මට මේ ගහ නිරීක්ෂණය කරන්න බැරි වුණා දිගින් දිගටම. ඉතින් මම ඒ දවස්වල මෙයාගේ හදාගෙන තිබ්බ හැඩය දැන් වෙනස් වෙලා. ඉතින් දැන් මේ දැන් තියෙන හැඩයත් එක්ක මට මෙයාගෙන් මම හිතපු විදිහට බොන්සයි නිර්මාණය කරන්න බෑ. ඉතින් මට දැන් තියෙන හැඩයත් එක්ක මට ඒ හැඩය ගන්න බැරි නිසා මම මේකේ වෙනස්ම නිර්මාණයක් කරන්න හැදුවා. ඉතින් අලුතෙන් මම හිතන් ඉන්න නිර්මාණයට අනුව මෙතනින් උඩ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් මට මේ මෙතනින් උඩ කොටසේ අලුත් නිර්මාණයක් කරන්න පුළුවන්. මට මේත් එනු තව බොන්සයි නිර්මාණයක් හදන්න පුළුවන්. ඒ නිසා මම මේ කොටස එයාලේ කරලා පස්සේ මුල් ඇද්දට පස්සේ ඉවත් කරගන්නවා. සති 3මාරකට පස්සේ තියෙන වර්ධනය තමයි මේ තියෙන්නේ. එයා ලේයරින් එකේ හොඳට මුල් වර්ධනය වෙලා තියෙනවා. අපිට දැන් මේ එයා ලේයරින් එක ගහෙන් ඉවත් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කපලා ඉවත් කරගත්ත කොටස. මේකිනුත් හොඳ ලස්සන බොන්සයි නිර්මාණයක් කරන්න පුළුවන් අපිට. දැන් මම මේ ගහ මගේ අලුත් අදහසට අනුව වයර් කරලා හැඩ කරගන්නවා. අද වෙනකොට තියෙන වර්ධනය තමයි මේක. මම ඇපෙක්ස් එකේ විදියට තෝරගත්ත අත්තත් හොඳටම හදලා තිනවා. මම කලින් කරගත්ත වයරින් එකේ සමහර වයරින් දැන් ඉවත් කරගන්න ඕනේ. ඒවා ගොඩක් ඒකේ කඳ හොඳට මහත් වෙලා තිනවා. ඒ වගේම හොඳට අතු වර්ධනය වෙලා තිනවා. ඒ වගේම අනවශ්‍ය අතු කිහිපයක් තිනවා. ඒවත් ඉවත් කරගෙන අලුතින් වයරින් එකක් කරන්න ඕනේ. ඉතින් මේ වැඩ ටික දැන් කරමු.
මේ ගහේ මුදුන එහෙම නැත්නම් ඇපෙක්ස් එක මට මීට වඩා උසට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දැන්ටමත් වර්ධනය වෙලා තියෙන මහත් හොඳයි මට අවශ්‍ය ප්‍රමාණයට තියෙනවා. ඉතින් මම මේක දැන් තව දිගටම වර්ධනය වෙන්න දුන්නොත් එහෙම මට කඳේ ටේපර් එක හදාගන්න ප්‍රශ්නයක් වෙනවා. ඒ හින්දා මම මේ මෙතනින් අලුතෙන් ඇවිල්ලා තියෙන චූටි දැල්ල ඒ දැල්ල ඉස්සරහට වර්ධනය කරගන්නවා. මම මෙතනින් කපලා ඉවත් කරගන්නවා මේ උඩ කොටස. දැන් අලුතින් ඇපෙක්ස් එක ලීඩ් කරන්නේ මේ චූටි දැල්ල. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ ලස්සනට අතු බෙදීලා තිනවා මේ හැම කොලයක් ගාවින්ම. ඉතින් ඒවත් මට පල්ලෙහාට නැමෙන විදියට හැඩ කරලා මේ ගහ තව ලස්සනට හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන කඳේ පොඩි ඉදිමීමක් තියෙනවා. අපේ බොන්සයි නිර්මාණයේ ටේප හැඩයට මේක බාධාවක් වෙනවා. ඒත් මම හිතන් ඉන්නේ මේ ගහ වර්ධනය වෙනකොට මේ ටේපර් එක හරියයි කියලා මෙතන තියෙන ඉදිමීම. එහෙම හරි ගියේ නැත්නම් අපිට මේ කෑල්ලේ මේ ගහේ පොත්තෙන් කොටසක් ඉවත් කරගන්න යනවා. අපි ඒක ගහේ වර්ධනයත් එක්ක බලමු ඉස්සරහට. ඉතින් අදට මෙච්චරයි මගේ වීඩියෝ එකකින් අද ඔයගලන්ට පෙන්නන්නේ. ඉදිරියේදී නැවත හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.